හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් යාළුවනේ මේ ඕගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Trading Guide LK YouTube channel එකත් එක්ක. ඉතින් අපි මේ වීඩියෝ channel එක හරහා කරන්නේ නැත්නම් YouTube channel එක හරහා කරන්නේ trading ඉගෙන ගන්න නැත්නම් basic ඉඳලා trading ඉගෙන ගන්න ඔයාට අඩිතාලමක් දාලා අන්තිමේදී advanced විදියටම trade කරන්න කොහොමද කියන ඉගෙන ගන්න තමයි මේ වීඩියෝ series එක මම පටන් ගත්තේ. ඉතින් අපි මේ වෙනකොට වීඩියෝ 4ක් විතර ඉවර කරලා තියෙනවා. කවුරු හරි කෙනෙක් මේ වීඩියෝ එක බලන්නේ අලුතෙන්ම නම් ඔයාලට playlist එකේ පිටිපස්සට හෝ පිටිපස්සට ගිහිල්ලා බැලුවා නම් ඔයාලට බලා ගන්න පුළුවන්. lesson 1 එකේ ඉඳලා ඉස්සරහට වීඩියෝ 4ක් අපි මේ වෙනකොට ඉවර කරලා තියෙනවා. ඉතින් මම ටග් ගාලා කියන්නම් අපි මොනවද කරේ කියලා. පළවෙනි වීඩියෝ එකෙන් අපි කතා කරා candlestick වල basic දේවල් නැත්නම් මූලික ලක්ෂණ ටික. ඒ වගේම අපි දෙවෙනි වීඩියෝ එකෙන් කතා කරා trend එකක් කියන්නේ සහ trend ආකාර මොනවද? ඒ වගේම අපි තුන්වෙනි වීඩියෝ එකෙන් කතා කරා ඒ trend ආකාර කොහොමද අපි live chart එකේ බලන්නේ සහ ඇනලයිස් කරන්න කියන එක ගැන. අපි හතරවෙනි වීඩියෝ එකෙන් කතා කරා support and resistance අඳින්නේ කොහොමද සහ trend line අඳින්නේ කොහොමද? ඒව කොහොමද අපි පාවිච්චි කරන්නේ සහ ඒවා accurate කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් අද අපි පස්වෙනි වීඩියෝ එක විදිහට කතා කරන්න යන්නේ candlestick pattern ගැන. අද වීඩියෝ එකේ ඉඳලා ඉස්සරහට candlestick pattern එකෙන් එකට වීඩියෝ එකෙන් වීඩියෝ එකට අරන් එනවා. මොකද ඔයාලට එකට වීඩියෝ එකේදී candlestick pattern ඔක්කොම කියලා දුන්නොත් ඕගොල්ලෝ මේක වැඩේ අනා ගන්නවා. ඒක නිසා මම හිතුවා ඕගොල්ලන්ට වීඩියෝ එකෙන් වීඩියෝ එකට candlestick pattern එකෙන් pattern එකට අරගෙන මේ වීඩියෝ series එක මේ විදියට පටන් ගන්න. සහ එතකොට ඔයාලටත් මේකෙදී නිවැරදිව මේ හැම දෙයක් ගැනම ඉගෙන ගන්න හැකියාව ලැබෙන නිසා. හරි. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයගොල්ලෝ තාමත් පොතක් පෑනක් අරගත්තේ නැත්නම් පොතක් පෑනක් අරගෙන මේ ට්‍රේඩින් වැඩේ පටන් ගන්න එකතු වෙන්න කියලා තමයි හැමදෙනාගෙන්ම ආරාධනා කරන්නේ. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් subscribe එකක් දාලා වටිනවයි කියලා හිතනවා නම් ඔයාලට like එකක් දාලා comment එකක් දාලා මට සහයෝගයක් දෙන්න කියලා ඔයාලගෙන් ඉල්ලීමක් කරනවා. හරි. ඉතින් යාළුවනේ අපි එහෙනම් වැඩි කතා බහක් නැතුව යමු අද වීඩියෝ එකට. ඒ වගේම මොකක්ද මේ candle pattern කියන්නේ කියන එක අපි ඉගෙන ගනිමු. හරි. ඉතින් candlestick pattern වල ප්‍රධාන නැත්තම් හොඳටම වැඩ කරන නැත්තම් හොඳට accurate වෙන candle pattern එකක් තමයි bullish engulfing pattern එක සහ bearish engulfing pattern එක කියන්නේ. ඉතින් ඒක මම හදාගත්ත පොඩි රූප සටහන් කීපයක් අරගෙන PDF එකක් විදියට ඔයාලට ඒකෙන් මට මුලින් කියලා දීලා ඊට පස්සේ මම live chart එකට ගිහිල්ලා කොහොමද ඔයාලට ඒක කරගන්නේ කියන එක කතා කරනවා. හරි. ඉතින් මම මුලින්ම කතා කරන්නේ bullish engulfing කියන candle pattern එක. ඔයාලට පේනවා ඇති මේ තියෙන මෙහා පැත්තේ අපි කතා කරා candlestick basic වල bearish candle එකක් කොහොමද හැදෙන්නේ කියන එක ගැන. ඒ වගේම මේ දෙපැත්තේ තියෙන්නේ මොනවද කියන එකත් අපි කතා කරා. ඒ wicks තමයි මේ දෙපැත්තේ තියෙන්නේ. ඒ වගේම මේ තමයි අපේ body candle එක. එතකොට bearish candle එක චූටි වෙන්න ඕන. ඒ වගේ දෙගුණයකට වඩා වැඩි වෙන්න ඕන bullish candle එක. ඉතින් එතනදී ඔයාලට පේනවා ඇති bearish candle එක වගේ දෙගුණයකට වඩා වැඩි bullish candle එක. එතකොට අපි මේක හඳුන්වනවා bullish engulfing pattern එකක් විදියට. ඉතින් මේක අපි මම ඒකයි කිව්වේ මේ වීඩියෝ එකෙන් වීඩියෝ එකට මේක හරියටම ආඳ ගන්න ඕන. නැති වුණොත් ඔයාට ඉස්සරහා දේවල් ඒ කියන්නේ පිටිපස්සේ දේවල් දන්නේ නැති වුණොත් ඔයා මෙතනදී පොඩ්ඩක් පහුබාට වෙනවා. නැත්තම් ඔයාට දෙයක් ආයේ පිටිපස්සට ගිහිල්ලා බලන්න වෙනවා. ඒකයි මම කිව්වේ කලින් වීඩියෝ ටික බලලා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා. හරි. ඉතින් මම කලින් කතා කරා වගේ මේක තමයි bullish engulfing pattern එක. ඉතින් ඊට අදාළව මම ඔයාලට පොඩි රූප සටහනක් chart එකකින් ගත්තා. මෙන්න මේ විදිහට මාකට් එක down trend එකට ආවට පස්සේ මෙතනදී bullish engulfing pattern එකක් හැදුනොත් මාකට් එක up trend එකට තමයි movement එකක් යන්නේ. ඉතින් මේක මේ කරුණු කාරණාවම සඵල වෙන්නේ නැහැ අපේ ට්‍රේඩ් එකක් සාර්ථක කරගන්න. ඉතින් මම ඔයාලට කලින් කතා කරා support and resistance නැඳගන්න කොහොමද කියලා. ඉතින් මේ වගේ down trend එකක් ආවම මෙතන support එකක් තියෙනවා නම් ඒ වගේම bearish bullish engulfing pattern එකක් හැදෙනවා නම් ඔයාලට ට්‍රේඩ් එකක් ගන්න chance එකක් තියෙනවා මෙතනදී success විදියට. ඉතින් ඒක මම ඔයාලට live chart එකට ගියාම පෙන්නන්නම්. දැනට ඔයාලා idea එකක් ගන්න bullish engulfing pattern එක කියන්නේ මොකක්ද? ඒක ඒ වගේ pattern එකක් ආවම market එකට මොකද වෙන්නේ? නැත්නම් market එක යන්නේ කොහෙටද කියන එක ගැන. හරි.
ඉතින් අපි ඒ වගේම කතා කරමු bearish engulfing pattern එක කියන එක ගැන. ඔය වගේම තමයි ප්‍රතිවිරුද්ධ පැත්තට හැදෙන්නේ. bearish engulfing pattern එකේ bullish candle එක පොඩි, ඒ වගේම bearish candle එක ඒ වගේ දෙගුණයකට වඩා වැඩි වෙනවා. ඉතින් ඒකදී මාකට් එක අප් පැත්තට යන මාකට් එකකට නම් bullish bearish engulfing pattern එකක් හැදුනම මාකට් එක down trend එකට තමයි movement එකක් යන්නේ. ඉතින් ඒකට මම කලින් කිව්වා වගේ කලින් වතාවේදී support එකක් තමයි මෙතනට ආවේ. නමුත් අපිට bearish පැත්තට යනවා නම් down trend එකට පැත්තට යනවා නම් මෙතන resistance එකක් තියෙන්න ඕන. ඒ resistance එකත් එක්ක bearish engulfing pattern එකක් හැදුනොත් අපිට සාර්ථක ලෙස පල්ලෙහාට down trend එකට trade එකක් අරගෙන අපේ trade එක success කරගන්න chance එකක් තියෙනවා. ඉතින් ඔන්න ඔහම තමයි bullish සහ bearish engulfing pattern ගැන අපිට අවබෝධයක් ලබා ගන්න හැකියාව ලැබුණේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මෙතනදී කිසිම අඩුපාඩුවක් නැතුව bearish සහ bullish engulfing pattern ගැන අවබෝධයක් එන්න ඇති කියලා. මොකද රූප සටහනකුත් මම මෙතනට දාපු නිසා ඔයාලට තවත් අවබෝධයක් එන්න ඇති කියලා හිතනවා. ඉතින් අපි බලමු තවත් වැඩිදුරට ඔයගොල්ලන්ට මේ ගැන chart එකකට ගිහිල්ලා බලමු කොහොමද මේ ගැන අපි බලන්නේ සහ ඇනලයිස් කරන්නේ කියන එක ගැන. හරි. ඉතින් අපි යනවා trading view එක පැත්තට. ගියාට පස්සේ මම රූප සටහනක් ඇඳගෙනම තියාගත්තා. නැත්තම් වීඩියෝ එක ටිකක් දික් වෙන නිසා සහ වෙලාව ඉතුරු කරගන්න ඕන නිසා. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මාකට් එකේදී මෙතන අපි කලින් කතා කරා වගේ හොඳ resistance line එකක් තියෙනවා. හරි. ඒ resistance line එක ආවට පස්සේ මාකට් එක කීප වතාවක්ම move වෙලා resistance line එකේදී හැදිලා තියෙනවා මෙන්න මෙතනදී bearish engulfing pattern එකක් ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ මාකට් එක down trend එකට ගිහිලා තියෙනවා. අපිට මේ වගේ අවස්ථාවකදී දැන් bearish engulfing pattern එක මෙතන හැදුනේ ඊළඟ candle එකෙන් පටන් ගන්න පුළුවන් trade එකට enter වෙන්න. මෙන්න මෙතනින් තමයි එතකොට entry point එක විදිහට අපි ගණන් ගන්න මෙන්න මේ candle එකේ මුදුන. මම එතන ලකුණු කරා නම් entry කියලා. ඊට පස්සේ අපිට stop loss තියාගන්න පුළුවන් මේකේ මේ කියන level එකට maximum තැන මෙතනට ගන්න පුළුවන් stop loss එක. මම මේක stop loss විදියට තියාගන්නවා. ඒ වගේම ඔයාලට take profit එක පළවෙනි විදියට මෙන්න මෙතන තියාගන්න පුළුවන් take profit එක. මම ඒක take 1 කියලා දාගන්නම්. මෙන්න මෙතන. ඊට පස්සේ sorry. ඔයාලට පුළුවන් ඊළඟ පල්ලෙහා තියෙන trend එක down තැනට ඔයගේ second මේක දාගන්න මෙන්න මේ ආකාරයට. මම මෙතනින් ලකුණු කරනවා take profit 2 කියලා. මෙන්න මේ ආකාරයට. එතකොට ඔයාලට පේනවා ඇති මාකට් එක take profit 2 වෙනකම්ම down එකට ගිහිලා තියෙනවා සහ හොඳට accurately වෙලා තියෙනවා කියන එක ගැන. ඉතින් ඔයාලට මම මේ ටිකක් zoom කරලා පෙන්නන්නේ. අපි trade එක ගත්තේ පළවෙනි කාරණාව තමයි මෙතන තව දෙයක් කියන්න ඕන. මේ මාකට් එක continue වෙන්නේ down trend එකට. ඔයාලට පේනවා තේ උඩින් ඉඳලම continue වෙන්නේ trend එක down එකට. ඒ වගේම තව කරුණු කාරණා තියෙනවා. මම ඔයාලට ඉස්සරහ වීඩියෝ වලින් කතා කරන්නම්. මෙතන තියෙනවා ලොකු imbalance එකක්. අපි advance පාඩම පටන් ගන්න advance පාඩමෙන්දී මේ ගැන කතා කරනවා. මේක තමයි ලොකු imbalance එකක් තියෙනවා. ඒක refill කරන තමයි මේ එන්නේ මාකට් එක. ඉතින් ඒක එක කාරණයක්. ඒ වගේම දැනට ඔයාලා දන්න දේවල් වලින් මාකට් එක down trend එකට යන්නේ. මෙතන continue trend එකක් තමයි movement එකක් ගන්න. එතකොට ඔයාලට මෙතනදී හොඳ resistance level එකක් ඇවිල්ලා තියෙනවා. දෙවෙනි කාරණාව. තුන්වෙනි කාරණාව විදිහට අපිට bearish engulfing pattern එකක් හැදිලා තියෙනවා. එතනින් පස්සේ මාකට් එක down trend එකට ගිහිලා තියෙනවා. ඔයාලට entry මෙතනින් ගන්න පුළුවන්. take profit එක මෙතනට දාන්න පුළුවන් පළවෙනි එක. stop loss මෙතනින් තියන්න පුළුවන් high level එකෙන්. ඊට පස්සේ take profit 2 කියන එක ඔයාගේ lowම level එකට ගෙනල්ලා මෙතනට තියන්න පුළුවන්. ඒ වෙලාවට තියෙන low එකට. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති accurate උනේ කොහොමද කියලා මේ trade එක. හරි. ඉතින් අපි ඔය කතා කරේ bearish engulfing pattern එක කොහොමද trade එකක් විදිහට accurate කරගන්නේ නැත්නම් success කරගන්නේ කියන එක ගැන. ඊට පස්සේ අපි කතා කරමු bullish engulfing pattern එකක් කොහොමද success කරගන්නේ සහ කියන එක ගැන. හරි. ඉතින් මම ඒකටත් මෙන්න ඔයාලට පේනවා ඇති තව උදාහරණයක් තියෙනවා bearish engulfing pattern එක ගැන. මාකට් එක අප් පැත්තට ගිහිල්ලා down එකට bearish engulfing pattern එක ඇදලා down trend එකට ගිහිල්ලා තියෙනවා.
මෙතනදී තව කරුණු කාරණා තියෙනවා මම ඔයාලට ඒවා ඉදිරියේදී පැහැදිලි කිරීමක් කරන්න. හරි. ඉතින් ඔයාලට පේනවන්නේ මෙන්න මෙතන අපි කලින් කතා කරේ කන්ටිනියු ට්‍රෙන්ඩ් එකක් ගැන. මෙතනදී කන්ටිනියු ට්‍රෙන්ඩ් එක රිවර්සල් රීටෙස්ට් කියන මොඩල් එකක් තියෙන්නේ. නැත්නම් අනිත් පැත්තට මාරු වෙන මොඩල් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. මාකට් එක මෙහෙම ඩවුන් ට්‍රෙන්ඩ් එකට ඇවිල්ලා මෙතනින් අප් පැත්තට ගිහිල්ලා තියෙනවා. මාකට් එක එතකොට අපිට දන්නවා මාකට් එක ටික වෙලාවක් හරි අප් පැත්තට යන්න try කරනවා කියලා. ඊට පස්සේ දෙවෙනි පාරටත් එතන තමයි ඇවිල්ලා තමයි අප් එකට ගිහිල්ලා තියෙන්නේ. එතකොට අපි දන්නවා මෙතනදී මාකට් එක ඊට වඩා පල්ලෙහාට යන්නේ නැහැ. අනිවාර්යෙන් එතනින් පස්සේ උඩට යෑමක් තමයි දැනගන්න ලැබෙන්නේ කියලා. ඒක නිසා ඔයාලට පේනවා ඇති මෙතනදී හොඳ සපෝට් ලෙවල් එකක් අවස්ථා තුනකදී ඇවිල්ලා තියෙනවා. එතකොට තුන්වෙනි අවස්ථාවෙන් තමයි අපිට bullish engulfing pattern එක හැදිලා තියෙන්නේ මේ ආකාරයට. ඊට පස්සේ අපි මෙන්න මෙතනින් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. අපි කලින් කතා කරා වගේ මෙන්න මේ කැන්ඩල් එකේ මුලින් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. එන්ට්‍රි එක මෙතනට ගන්නවා. ඊට පස්සේ ස්ටොප් ලොස් එක අපි මේ කැන්ඩල් වල යටම කැන්ඩල් එකේ මෙන්න මෙතනට ගේනවා ස්ටොප් ලොස් එක. හරි. ඊට පස්සේ අපි ටේක් 1 එකට යනවා. මෙන්න මෙතනට දැනට තියෙන හයි ලෙවල් එක මාකට් එකේ ටේක් 1 මෙතනට ගේනවා. හරි. ඊට පස්සේ ටේක් 2 විදියට අපි මේ පැත්තෙන් තියෙන මේක ගණන් ගන්නවා. හරි. ටේක් 3 විදියට අපි මෙතනදී මෙන්න මෙතන තියෙන අපේ හයිම පොයින්ට් එක ගණන් ගන්නවා. ටේක් 3 විදියට මෙන්න මෙතන තමයි අපේ හයිම පොයින්ට් එක විදියට අපි ගණන් ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති කොහොමද මේක ඇකියුරේට් වෙන්නේ කියලා සහ කොහොමද උනේ කියලා මේ එන්ට්‍රි පොයින්ට් එක මේ විදියට. ඉතින් මම හිතනවා ඔයාලට bullish සහ bearish engulfing pattern හඳුනගන්න දැන් ඔයාලට පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාලා මේ ට්‍රේඩ් ගැන නොදන්නම කෙනෙක් නම් මම හිතනවා දැන් ඔයාලට යම් අවබෝධයක් ට්‍රේඩින් ගැන ඇවිල්ලා ඇති කියන එක ගැන. හරි. ඉතින් අපි මේ පාඩමේදී කතා කරේ bullish සහ bearish engulfing pattern ගැන. ඉදිරියේදී තවත් candlestick pattern එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන ගිහිල්ලා එන හැමෝටම සුබ දවසක්.